Nikini Poya, also known as Nikini Full Moon Poya Day, is a significant Buddhist holiday observed in Sri Lanka. Poya days are special days in Sri Lankan Buddhist calendar dedicated to commemorating key events in the life of Lord Buddha. The Nikini Poya falls on the full moon day of the lunar month of Nikini, which typically corresponds to the month of August in the Gregorian calendar. However, the exact day may vary each year based on the lunar calendar. On Nikini Poya, Buddhists engage in various religious activities such as visiting temples, participating in dhamma discussions, meditating, and performing acts of generosity. Devotees also observe the Eight Precepts, which involves following a stricter code of conduct and abstinence compared to other regular Poya days. Since the lunar calendar may change from year to year, it's always good to check a recent calendar or consult with local Buddhist authorities in Sri Lanka to confirm the exact date of Nikini Full Moon Poya Day for the current year. This Poya marks the anniversary of the first Buddhist council held after the Supreme Buddha's passing away. This key to the council's success was the treasurer of Dhamma, Venerable Ananda Thera, who became an Arahat the night before the first Buddhist council. It was also on a Nikini Full Moon Poya Day that Venerable Rahula, the son of the Bodhisattva, became an Arahat. නිකිනි පුර පසළොස්වක පොහෝ දිනය. නිකිනි පුර පසළොස්වක පොහෝ දිනය ලෙස හැඳින්වෙන නිකිනි පොහොය ශ්‍රී ලංකාවේ සමරනු ලබන සැලකිය යුතු බෞද්ධ පොහෝ නිවාඩු දින අතරින් එකක්. පොහොය යනු ශ්‍රී ලාංකේය බෞද්ධ දින දර්ශනයේ විශේෂ දින වන අතර එය බුදුරජාණන් වහන්සේගේ ජීවිතයේ ප්‍රධාන සිදුවීම් සිහිපත් කිරීම සඳහා වෙන් කර ඇති දිනයන් වෙනවා. සාමාන්‍යයෙන් ග්‍රෙගෝරියානු දින දර්ශනයේ අගෝස්තු මාසයට අනුරූප වන නිකිනි චන්ද්‍ර මාසයේ පුර පසළොස්වක පොහොය දිනට නිකිනි පොහොය යෙදී තියෙනවා. කෙසේ වෙතත් චන්ද්‍ර දින දර්ශනය මත පදනම්ව යම් යම් වසරවල් වල නිකිනි පොහොය යෙදෙන දිනය අගෝස්තු මාසයේ යම් යම් දිනයන් සඳහා යෙදිය හැකියි. නිකිනි පොහොය දිනයේදී බෞද්ධයන් විහාරස්ථාන වන්දනාව, ධර්ම සාකච්ඡාවලට සහභාගී වීම, භාවනා කිරීම, ත්‍යාගශීලී ක්‍රියා සිදු කිරීම ආදී විවිධ ආගමික කටයුතු වල නිරත වෙනවා. අනෙකුත් නිත්‍ය පොහෝ දිනවලට සාපේක්ෂව දැඩි ආචාර ධර්ම ප්‍රතිපත්ති සහ වැළකීම් අනුගමනය කිරීම ඇතුළත්ව සිල්පද 8ද බැතුමතුන් විසින් රකිනු ලබනවා. චන්ද්‍ර දින දර්ශනය වසරින් වසර වෙනස් විය හැකි බැවින් පත්මන් වර්ෂය සඳහා නිකිනිපුර පසළොස්වක පොහෝ දිනය නිශ්චිතව තහවුරු කර ගැනීම සඳහා මෑත දින දර්ශනයක් පරීක්ෂා කිරීම හෝ ශ්‍රී ලංකාවේ ප්‍රාදේශීය බෞද්ධ බලධාරීන් සම්බන්ධ කරගත හැකියි. නිකිනි පොහෝ දිනයේ වැදගත්කම ගැන අපි කතා කළොත් මෙම පොහොය බුදුරජාණන් වහන්සේගේ පිරිනිවන් පෑමෙන් පසු පවත්වන ලද ප්‍රථම බෞද්ධ සංගායනාවට සංවත්සරය සනිටුවහන් කරනවා. ඒ වගේම සභාවේ සාර්ථකත්වයට අතිශයින්ම වැදගත් පුද්ගලයෙකු වූ ධර්ම භාණ්ඩාගාරික ආනන්ද හිමියන් රහතන් වහන්සේ නමක් බවට පත්වීම සිදු වුණේද මෙම දිනයට පෙර දිනයේ. ඒ වගේම සිදුවත් බෝසතාණන් වහන්සේගේ පුත්‍රයා වූ රාහුල තෙරුන් වහන්සේ රහත් වූයේද නිකිනි පුන් පසළොස්වක පොහෝ දිනයකයි. ඔබ සැමට පින්බර නිකිනි පොහෝ දිනයක් වේවා.